හරි. If you want the justice, you have to talk for it. ඔන්න ඒකයි. Melbourne, other ආදරය අරගලියට මෙතෙන්ට ගොඩක් ජනතාවක් පැමිණලා හිටියේ පාස්කු විඳිතයන්ට සාදාන්න ඉටු නොකරපු ආණ්ඩුව ගෝඨාභය රාජපක්ෂගේ ආණ්ඩුවට ගෙදර යන්න කියන්න අපිට කලිනුත් හම්බුණා ඒ පාස්කු ප්‍රහාරයේ විඳිතයන් වෙච්ච පිරිසක් මේ වෙලාවේ අපි වැඩසටහන මේ මෙතන වැඩසටහන ඉවර වෙච්ච වෙලාවෙත් අපිට හම්බුණා පොඩි දුවලා දෙන්නෙක් මේ දුවලා දෙන්න අතේ තියාගෙන ඉන්නවා පින්තූරයක් ඒ දෙන්නගේ යාළුවෝ දෙන්න යාළුවෙක් ඒ පාස්කු ප්‍රහාරයෙන් නැති වෙච්ච ඒක දැක්කම අපිට හිතුණා ඒගොල්ලන්ගෙන් අපි අහන්න කියලා මොකද ඇයි ඔයගොල්ලන් මේ මෙහෙම පින්තූරයක් තියාගෙන අතේ ඉන්නේ කියලා අපි දුවලා දෙන්නගෙන් අහමු දුවලා දෙන්නගෙන් අහන්න කලින් ඒ දුවලා දෙන්නගේ තාත්තා ඉන්නවා අපිත් එක්ක අපච්චි ඉන්නවා අපිත් එක්ක අපි වහමු මොකද කරන්න කියලා ඇත්තටම අපේ පොඩි බබාලා දෙන්නට දෙන්න ඉස්සල්ලා මේ මේක මේ මේ දෙන්න මගේ යාළුවෙක්ගේ දරුවයි වයිෆුයි කටුවපිටියේ පල්ලියේ බෝම්බෙට තමයි නැති උනේ मगे आलू बेरुना मुकद ये कार्यकार मेके वेलावधि या बेरुना दमे पास हरे अद अभी मिथंट आवे मे मे प्रहारे सीफाटने क्वेश्चन तमय मे मे रजेट गेदरयांड की अंड थिंग मेल अभी पड़ी दिन कथा कल आसर कथा कर මේ මාමාත කිනේ දුවලා දෙන්න මම මේ දුවලා දෙන්නගෙන් අහන්නම් ඇයි දුවලා දෙන්න මේ වගේ පින්තූරයක් තියාගෙන ඉන්නේ ඇයි දුවලා දෙන්න මේ වගේ පින්තූරයක් අතේ තියාගෙන අද මෙතනට ආවේ මෑ මගේ හොඳම යාළුවා එයා නැති වුණා ඉස්ට ඇටැක් බොම් එකේ දුව හිතනවාද ඔයාගේ යාළුවට ඔයා සාදරණයක් ඉටු කරනවා කියලා මේ වෙලාවට මතක් වෙන වෙන මතක් වෙන වෙලාවක් ගන්න ඔයා අඬනවා අපිට පේනවා ඔයා හිතනවාද යාළුවට සාදරණයක් වෙයි කියලා මේ වෙලාවේ ඔව් මම ඒක හිතනවා She's my friend since I was small and like she always been next like been there for me and like I was really upset when she died and yeah thank you very much for coming here thank you hopefully she is in rest in peace